සාරංගගෙන් වෙන්වෙලා තනියම ඔන්න. උමාලි නළුවෙක් වගේ ලස්සන අලුත් පෙම්වතා එක්ක 39 වැනි උපන්දිනය සමරද්දී දිනක්ෂි 36 සමරයි. දිනක්ෂිට පුදුම හිතෙන තෑග්ගක්. උමාලි තිලකරත්න සහ දිනක්ෂි ප්‍රියසාද්ගේ උපන් දින දෙක එක ළඟ. දිනක්ෂිට 36 ලබද්දී උමාලිට 39යි. සාරංග ඔවුන් දෙදෙනාටම සුබ පැතුම් එක් කිරීම මේ වන විට සමාජ මාධ්‍යයේ කැපී පෙනෙන කතාවක් වී තිබෙනවා. 1987 මාර්තු 16 වැනිදා උමාලි තිලකරත්න උපත ලැබූ අතර මේ වන විට ඇය 39 වැනි වියට පා තබනවා. සාරංගගෙන් වෙන්වීමෙන් පසුව ඇය තවමත් වෙනත් විවාහයක් සිදු කරගෙන නොතිබීම විශේෂත්වයක්. 1990 මාර්තු 18 වැනි දින දිනක්ෂි ප්‍රියසාද් උපත ලැබූ අතර මේ වන විට ඇය 36 වැනි වියේ පසුවනවා. විශේෂ සිදුවීමක් වන්නේ ඇයගේ උපන්දිනය දා ඇයට ෆිල්ම් කැන්ටා සම්මාන රාත්‍රියේදී වසරේ ටෙලි නාට්‍ය නිළිය ලෙස සම්මාන දෙකක් හිමිවීමයි. උමාලි තිලකරත්නද ඇයගේ නව පෙම්වතා සහ පවුලේ සමීප හිතවතුන් සමග ඇයගේ උපන්දිනය සමරා තිබුණා.